ගණන් වලට ඒකක් දාගන්න ඔයත් ආසාවෙන් ඉන්නවද? ඒ සාමාර්ථ 1400කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. ලංකාවේ සාමාන්‍ය පෙළ කරන දරුවන්ගේ ගණිතය විෂය ධාරාවට වැඩිම ඒ සාමාර්ථ අරන් දීපු ඔන්ලයින් ගුරුවරයා කවුද කියලා දන්නවද? ඒ තමයි යුගාන්ත දසුන් සර්. ගණන් වලට වෙච්ච ආසාවයි ඒ ටිකත් එක්ක දැන් මම මැත්ස් කරන්නේ. කලින් ක්ලාස් ගිහින් තියෙනවා. වැඩි ඉතින් කික් එකක් තිබ්බේ නෑ ගණන් වලට. සර්ත් එක්ක ඉඳලා බලනකොට පොඩි කික් එකක් තිබ්බා. අපි පාන්දර වෙනකම් වැඩ කරන්න පුළුවන්. මට හිතා ගන්නවත් බැරි විදියට ඕ ලෙවල් පේපර් එකේම විතරයි මං ජ්‍යාමිතිය ගණන් ටික හැදුවේ. ගණන් දවසේ මම ගෙදර ඉඳලා ෆිල්ම් බලලා ගියේ. සර් ඇවිල්ලා ලියපු පළවෙනි ටර්ම් ටෙස්ට් එක 96ක් තිබ්බා. මේ දරුවෝ කියන විදියට යුගාන්ත සර් කොහොමද මේ ඔන්ලයින් ක්ලාස් එකක් කරලා ගණිතය වගේ විෂය ධාරාවකට වැඩි මේ සාමාර්ථ අරන් දෙන්නේ? ඔව් හසිත, ඒකට ප්‍රධානම හේතුව තමයි අපේ ඔන්ලයින් ගණිත පන්තියේ තියෙන වැඩපිළිවෙල. ඕනම දුර්වල ළමයෙක්ට ගණිතය විෂය ඉතා සරලව අපේ පන්තිය ඇතුලේ කියලා දෙනවා. ඕනම ප්‍රශ්නයක් ළමයින්ට අහන්න පුළුවන්. ඒක සජීවී පන්තියක්. අනිත් කාරණේ තමයි අපේ හැම ග්‍රේඩ් එකකටම අදාළව පේපර් ක්ලාස් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් ගොඩක් පන්තිවල පේපර් ක්ලාස් එකක් කරන්නේ 11 වසර 10 වසර වගේ ළමයි. අපේ 6 වසර ඉඳලා 11 වසර වෙනකන් හැම ශ්‍රේණියකටම පේපර් ක්ලාස් එකක් කරනවා. ඒක හරහා අර ඉගෙනගත්ත විෂය කාරණා නැවත මතක් කරමින් ඒක විභාගෙට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක ළමයි ඉගෙන ගන්න. ඇත්තටම මේ ගණන් වගේ විෂයක් ඔන්ලයින් උගන්වන්න පුළුවන්ද? අපේ ඔන්ලයින් ගණිත පන්ති ගොඩක් වෙලාවට තියෙන්නේ රෑ ටයිම් එක. ඒ කියන්නේ හවස 6:00 පස්සේ. නිදහස් වෙලාවක් කාලය ඉතුරු වෙනවා ළමයින්ට. අපි හිතමු දවසක් එයාට මිස් වුණොත් පන්තිය, ඒක රෙකෝඩින් සම්පූර්ණ බලන්න පුළුවන්. ඒ වගේම තමයි හසිත, ඕනම දුර්වල ළමයෙක්. ඒ කියන්නේ අපි හිතමු ලකුණු 5ක් 10ක් තියෙන ළමයෙක් වුණත් මම ගැරන්ටි කරනවා අපේ පන්තියට එන්න ඇවිල්ලා බලන්න මාස කිහිපයක් ඇතුලේ ඔයාට ඔයාගේ ප්‍රතිඵල වැඩි කරලා දෙනවා. ලංකාවේ හැම දිස්ත්‍රික්කයකම වගේ ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ට අවශ්‍ය වෙන සියලු නිබන්ධන අපි ගෙවල් වලටම කුරියර් කරනවා. අපි යවන පේපර්ස් අපේ පන්තිය ඇතුලේ කාලය දීලා සාකච්ඡා කරනවා. ඉතින් ඒකත් එක්ක අපේ ළමයින්ගේ ප්‍රතිඵල අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. දැන් යුගාන්ත සර් කිව්වා, දරුවොත් කිව්වා ඔන්ලයින් වැඩිම ඒ සාමාර්ථ අරන් දීපු ක්ලාස් එක මේක තමයි කියලා. කොහොමද සර් මේ කියන්නේ? හසිත, ඒක අපි අවුරුදු 5ක් තිස්සේ එක දිගට ලංකාවේ වැඩිම ඒ රිසල්ට්ස් බිහි කරපු ගණිත පන්තිය තමයි. ඒකට ඒ ප්‍රතිඵල ලේඛන අපේ YouTube channel එකේ දාලා තියෙන ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. ඉතින් ගිය අවුරුද්දේ ගත්තත් අපේ පන්තිය ඇතුලේ ඒ සාමාර්ථ 1400කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා බලන්න පුළුවන් අපේ පන්තිය ඉන්න ළමයි කොහොමද වැඩ කරන්නේ කොහොමද කියලා. ඒකත් එක්ක ඔයාලට තීරණය කරන්න පුළුවන් කොහොමද මෙච්චර ප්‍රතිඵලයක් අපි හැම අවුරුද්දකම එළියට දාන්නේ කියලා. හරි. දැන් සර්ගේ ක්ලාස් එකට කවුරු හරි දරුවෙක්ට හිතුනොත් ජොයින් වෙන්න කොහොමද ජොයින් වෙන්න පුළුවන්? ලංකාවේ ඉන්න ඕනම දරුවෙක්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකෙදි කිසිදු මුදලක් අය කරන්නේ නෑ. අපේ ෆ්‍රී සෙමිනාර්ස් යනවා 6 වසරේ ඉඳලා 11 වසර වෙනකන්. එයාලට කරන්න තියෙන්නේ එයාලගේ නම සහ ශ්‍රේණිය සඳහන් කරලා මේ පල්ලෙහා තියෙන WhatsApp අංකයට WhatsApp message එකක් දාන එක විතරයි. ඒ වගේම තමයි අපේ පන්ති පිළිබඳ වැඩිදුර විස්තර අවශ්‍ය නම් මේ පල්ලෙහා දිස්වෙන අංකයටම කෝල් එකක් දෙන්න ඔයාට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හසිත, අපේ යුගාන්ත දසුන් Facebook page එක තියෙනවා, YouTube channel එක තියෙනවා. ඕනම කෙනෙක්ට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි ඒවල සඳහන් කරලා තියෙන අපේ පන්තියේ විස්තර සහ ප්‍රතිඵල. ඉතින් ඒවත් එක බලලා තීරණය කරන්න පුළුවන් අපේ පන්තිය කොහොමද යන්නේ කියලා. එහෙනම් ඉතින් ඔන්න ගණන් වලට ඒකක් දාගන්න ඔයත් ආසාවෙන් ඉන්නවද? කරන්න තියෙන්නේ යුගාන්ත සර්ගේ ෆ්‍රී සෙමිනාර් එකට ජොයින් වෙලා බලන්න.